ආයුබෝවන් මම මහේෂ් ReadMe එකෙන් කට්ටිය දැන් දන්නවා ඇති මම මාස කිහිපයක් තුළ Huawei Mate 20 ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා තියෙනවා. ඒක launch වෙන්නේ නොවැම්බර් වල. ඉතින් නොවැම්බර් දෙසැම්බර් මාසෙ පාවිච්චි කරා. දැන් ජනවාරිත් අග කිට්ටුයි. ඉතින් මම මේ දවස් ටිකේ මේක තමයි පාවිච්චි කරලා තියෙන්නේ මගේ මේන් ෆෝන් එක හැටියට. ඉතින් මොකද්ද මම මේ ෆෝන් එක ගැන ආසයි. ඉතින් මම ආටිකල් එකක් ලියුවා රිවිව් එකක් කරා. හැබැයි කියන්නේ මේ ෆෝන් එකේ ෆීචර්ස් වලින් මොකද්ද මම ආස. ඒක තමයි අපි කතා කරන්න යන්නේ. Huawei Mate 20 ෆෝන් එක ගැන ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ඒක Huawei වලින් ආපු ෆ්ලැග්ෂිප් ෆෝන් එකක් Mate series එකේ. මේකේ ෆ්ලැග්ෂිප් ප්‍රොසෙසර් එක තියෙන Kirin 980 ප්‍රොසෙසර් එක 6GB RAM එනවා 128GB ස්ටෝරේජ් එනවා ට්‍රිපල් කැමරා සෙටප් එකකුත් එනවා. දැන් අපි කැමරා ගැන ගොඩාක් කතා කරලා දිනවා. ඉතින් කැමරා එකේ ෆීචර්ස් ඔයාලට ඕනනම් ඔන්ලයින් බලා ගන්නත් පුළුවන්. හැබැයි මම මේ කැමරා එකෙන් ගොඩාක් ආස ෆීචර්ස් දෙකක් තියෙනවා. ඒක ගැන තමයි කතා කරන්න යන්නේ. එකක් තමයි දැන් Huawei කැමරාස් වල දැන් අපි ගත්තොත් Mate series එක නැත්නම් P series එක නැත්නම් Nova series එක. ඒ ඔක්කොම වල ෆීචර් තමයි AI කැමරා කියන්නේ. දැන් AI කැමරා එකෙන් වෙන්නේ දැන් ඔයා ෆොටෝ එකක් ගන්නවා නම් ෆොටෝ කැමරා එකෙන් සීනරි එක රෙකග්නයිස් කරලා ඒක ඔටෝ ඇඩ්ජස්ට් වෙන. ඒ කියන්නේ ඔයගේ එක්ස්පෝෂර් ලෙවල්ස්, ෂටර් ස්පීඩ්, කලර් බැලන්ස් ඔක්කොම ඇඩ්ජස්ට් කරලා තමයි ෆොටෝ එක ගන්නෙ. ඒක පාවිච්චි වෙන්නේ Huawei වලින් තියෙන NPU නැත්නම් Natural Processing Unit එකෙන් තමයි ඔක්කොම ප්‍රොසෙස් වෙන්නේ. දැන් මේ NPU එක හින්දා කැමරා එකේ ෆීචර්ස්, ඒ කියන්නේ AI පැත්තෙන් ගොඩාක් ෆීචර්ස් අප්ඩේට් වෙනවා. දැන් අපි උදාහරණයකට ගත්තොත් සුපර් මැක්‍රෝ මෝඩ් කියලා මෝඩ් එකක් තියෙනවා Mate 20 එකේ, Mate 20 Pro එකේ තියෙනවා. ඒකෙන් වෙන්නේ දැන් අපි ෆොටෝ එකක් දැන් අපි ගමු ගල් කැටයක්. අපි zoom කරලා ගන්නම් කොහොමද ඒ quality එක අඩු වෙනවා. මොකද zoom කරාම ෆොටෝ quality අඩු වෙනවා. සුපර් මැක්‍රෝ මෝඩ් එකෙන් වෙන්නේ close up එකක් ගන්න පුළුවන් ඒ ඔබ්ජෙක්ට් එකේ මුකුත් definition loss එකක් නැතුව. ඒ කියන්නේ අපි කියමු අපි කූඹියක් නැත්තම් මොකක් හරි පොඩි සතෙක්ව ෆොටෝග්‍රාෆ් කරන්න ඕන නම් සුපර් මැක්‍රෝ මෝඩ් එකෙන් ඒක ගන්න පුළුවන්. Huawei Mate 20 එකේ Mate 20 Pro එකේ ෆොටෝග්‍රැෆි වලට අමතරව වීඩියෝ වලටත් Kirin 980 ප්‍රොසෙසර් එකයි ඒගොල්ලන්ගේ NPU නැත්නම් AI chip එකත් බලපානවා. දැන් අපි කියමු වීඩියෝස් වල සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් එක ගත්තොත් වීඩියෝ වලට ස්ටැබිලයිසේෂන් ඇරෙන්න එච්චරම AI වලින් ඇඩ්වාන්ස් එකක් නැහැ. හැබැයි දැන් Huawei Mate 20 එකේ Mate 20 Pro එකේ AI වලින්ම ෆිල්ටර්ස් වගේක් තියෙනවා. අපි දැන් ඒවට ගැන පොඩ්ඩක් බලමු. ඔයගොල්ලන්ට පේන ඇති ස්ක්‍රීන් එකේ මම ඉන්නේ ෆුල් කලර් වලින්. හැබැයි මගේ බෑග්ග්‍රවුන්ඩ් එක දෙපැත්තම ඔක්කොම ග්‍රේස්කේල් වලින් පෙන්නන්නේ. දැන් මේ ඔක්කොම ප්‍රොසෙසින් වෙන්නේ Huawei Mate 20 Mate 20 Pro එකේ කැමරා එකේ ලයිව් ප්‍රොසෙසින් හැටියට. ඒ කියන්නේ දැන් සාමාන්‍යයෙන් අපි වීඩියෝ එකක් අරගෙන පස්සේ ප්‍රොසෙස් කරන්නේ නැතුව මේකේ දැන් Mate 20 එකේ Mate 20 Pro එකේ රියල් ටයිම් ප්‍රොසෙසින් ප්‍රොසෙස් එකක් වෙන්නේ. ඒ කියන්නේ දැන් අපි වීඩියෝ එක රෙකෝඩ් කරන ගමන් ප්‍රොසෙසර් NPU එකෙන් ප්‍රොසෙස් කරන මේ වීඩියෝ එක ග්‍රේස්කේල් කරලා සබ්ජෙක්ට් එක ෆුල් කලර් වලින් වෙන්න. බෑග්ග්‍රවුන්ඩ් බ්ලර් එකෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති ෆුල් කලර් තමයි. හැබැයි බෑග්ග්‍රවුන්ඩ් එක පොඩ්ඩක් බ්ලර් වෙලා. දැන් අපි බැලුවොත් බොකේ ෆොටෝග්‍රැෆි වගේ ගත්තොත් දැන් ඒකෙත් වෙන්නේ සබ්ජෙක්ට් එක ફોකස් වෙලා බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් වෙනවා. හැබැයි දැන් වීඩියෝස් වලට ඒක පොඩ්ඩක් කරන්න අමාරුයි. හැබැයි දැන් Huawei Mate 20 එකේ Mate 20 Pro එකේ ඔය ෆීචර් එක දැන් තියෙනවා. දැන් තව එකක් බලමු. දැන් සස්පෙන්ස් ෆිල්ටර් එකෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති ස්ක්‍රීන් එක නිකන් නිල් පාට වෙලා තියෙනවා කියලා. ඒ අන්ඩර් වෝටර් ෆිල්ටර් එකක් නෙමෙයි. මේක සාමාන්‍ය පාවිච්චි වෙන්නේ ඔය ඩ්‍රාමාස් වල නැත්නම් ඇක්ෂන් මූවීස් වල නිකන් ඇක්ෂන් සීන් එකක් හරි නිකන් ඩ්‍රමැටික් සීන් එකක් වෙනවා නම් ඒ වගේ ෆිල්ටර් එකක් පේන්නට තමයි. මේ ෆීචර්ස් වල අමතරව තව ෆීචර්ස් ටිකක් තියෙනවා. හයි විෂන් Huawei වලින් හයි විෂන් කියලා ෆීචර් එකක් තියෙනවා. ඒකෙන් AI පාවිච්චි කරලා එක වැඩ ටිකක් ගන්න පුළුවන්. එකක් තමයි මේක. දැන් අපි කියමු අපි සුපර් මාකට් එකට ගිහිල්ලා මොන හරි අපි කියමු අල නැත්තම් කැරන මොන හරි එළවලු හරි පළතුරු වර්ගයක් ගත්තොත් කැමරාවකින් එක ස්කෑන් කරලා ඒකට කියන්න පුළුවන් මේ පළතුරේ නම මොකද්ද, මේකේ තියෙන කැලරිස් ගාන, මේකේ බර මොකද්ද, ඒ ඔක්කොම වගේ කියන්න පුළුවන්. දැන් ඔයා සාමාන්‍යයෙන් ජිම් යන කෙනෙක්ට නැත්තම් ඔයා ඇඟ හදා ගන්න බලනවා නම් මේ ෆීචර් එක පාවිච්චි කරන්න පුළුවන්. තවත් තියෙනවා මේ දැන් අපි කඩේකට ගියාම බාකෝඩ් එකක් මොනවද තියෙනවා නම් ඒක ස්කෑන් කරලා අපිට කියන්න පුළුවන් හරි ඒ බාණ්ඩ කොහෙන්ද ගන්න පුළුවන්, ඒකේ ප්‍රයිස් එක මොකක්ද, ඒකේ රිවිව්ස් මොනවද, ඔක්කොම අපිට චෙක් කරලා බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක අවසන් කරන්න ඉස්සෙල්ලා එක දෙයක් කියන්න ඕනේ. මේ වීඩියෝ එක තනිකර අපි ෂූට් කරේ Huawei Mate 20 ස්මාර්ට්ෆෝන් එකත් එක්ක. ඔක්කොම ෆිල්ටර්ස් ඔක්කොම එඩිටින් ඔක්කොම මේ ෆුටේජ් ඔක්කොම ගත්තේ මේ ෆෝන් එකෙන්. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා ආස නම් ලයික් එකක් දාන්න, ආස නැත්නම් ඩිස්ලයික් එකක් දාලා අපිට කියන්න මොකද්ද අපි ඉම්ප්‍රූව් කරන්න ඕනේ කියලා. channel එක subscribe කරන්න, යාළුවන්ට එක share කරන්න, මොනවා හරි ප්‍රශ්න තියෙනවා අපිට කියන්න. අපිට Facebook, Twitter, Instagram, email, phone numbers
ඕන විදිහට අපි මෙසේජ් කරන්න පුළුවන්. ඉතින් අපි ආයි හම්බ වෙනකන් මම එහෙනම් බයි කියනවා.